Hi guys, අද අපේ දෙවෙනි දවස. ඉතින් අද අපි දවස ඩෙඩිකේට් කරලා තියෙන්නේ vlog එකේ වැඩ කටයුතු වලටයි, ෆොටෝ ෂූට් වලටයි. මොකද ඊයේ අපි ඇවිල්ලා රිලැක්ස් වුණා, චුට්ටක් වොෂ් එකක් දාලා නිදාගෙන බඩ් බෙඩ් එක එන්ජොයි කරලා තොර පෙළක පැත්තේ ඇවිදින්න ගියා. කම්මැලි කමට රිලැක්ස් එකේ හිටියා. වීඩියෝස් මොකුත් ගත්තේ නැහැ. අද දැන් කට්ටිය මෙල්ලෙන බහලා ඉන්න වැඩ කරන්න යන let's go Paris explore කරන්න. පැවලා තියෙන්නේ පැරිස් සිටි එක මැදම තියෙන ආර්ක් ඩි ත්‍රියම්ෆ් කියන මොනුමන්ට් එකට. ඉතින් නැති පොඩි විස්තරයක් කියයි මේක ගැන. මේක හදලා තියෙන 1836 දී නපොලියන් බොනපාර්ට්ගේ උනන්දුවට. මොකද එයා දිනපු යුද්ධයක් සමරන්න. රෝමන් කාලයන්ගේ කාලේ ඉඳලා ටිපිකල් දෙයක් තමයි යුරෝප් රටවල කරන මේ වගේ ආර්ච් හදනවා. දිනලා එන යුද්ධ වලින් දිනලා එන ආමියක මැද්දෙන් ඇවිද්දවන්නේ. ඉතින් ඒ වගේ හදපු තමයි මේක පැරිස් වල ප්‍රධාන පොයින්ට් එකක්. මොකද පැරිස් වල තියෙන තරු රූට් එක කියලා. ඒකේ හරි මැද ඉර යන්නේ මේකේ. පැරිස් දෙකට බෙදෙනවා මේ ආර්ච් එක මැදින් යන ලොකු පාර ශාන්තෙලිසේ වලින්. ශාන්තෙලිසේ වල තමයි මෙහි ලොකුම shops ඒ වගේම night life එක තියෙන්නේ. shopping malls. දැන් අපි ඇවිල්ලා තියෙන්නේ ප්ලාස් ඩයානා කියන තැනට. ඩියානා හරියටම ඉංග්‍රීසි වලින් කිව්වොත්. මොකද මෙතන තමයි ඩයනා ප්‍රින්සස් නැති වෙච්ච තැන, ඇක්සිඩන්ට් එක වෙච්ච තැන, ටනල් එක මෙතන පල්ලෙහා තියෙන්නේ. ඒ වෙනුවෙන් ඒ තැන එයාව මතක් කරන්න මේ ස්ටැටු එක හදලා තියෙනවා. ඉතින් අවුරුදු ගානකට කලින් වෙච්ච දෙයක් වුණත් අදටත් කට්ටිය බෝඩ් හදාන් ඇවිල්ලා ඩයනා කුමාරිගේ රූප ෆොටෝස් මෙතන අලවලා තියලා යනවා. මලුත් ගෙනල්ලා තියලා යනවා. මොකද ඇත්තටම මම හිතන්නේ කාන්තාවන්ගෙන් ලෝකෙ වැඩිපුරම ආදරය ලැබපු කාන්තාවක් තමයි ඩයනා කුමාරි කියලා කියන්නේ. අපි දැන් ඉන්නේ අලෙක්සැන්ඩර් තුවා කියන බ්‍රිජ් එකේ ඉස්සරහා. අලෙක්සැන්ඩර් 3rd ඉතින් 1990 දී ෆ්‍රාන්ස් වල හිටපු ජනාධිපති රුසියාවේ ඒ කාලේ ඉඳලා තියෙන ජාර් කෙනෙක් අතර වෙච්ච එකතුවක් සම්බන්ධයක් ඒක සමරන්න තමයි මේ බ්‍රිජ් එක ගොඩනගලා තියෙන්නේ. කියන්නේ එක පැත්තක් අනිත් පැත්තට එකතු වෙන බ්‍රිජ් එක ඒගොල්ලෝගෙන් අදහස් කරලා තියෙන රටවල් දෙක අතර තියෙන යුනියන් එක. අද වෙද්දී ෆ්‍රාන්ස් වල තියෙන ෆේමස්ම බ්‍රිජ් එකක් මේක. මොකද ගොඩක් ලස්සනයි. මෙයාලා ගොඩක් බොඩි වෙලා තිනවා. මේක ෆ්‍රාන්ස් වල තියෙන ලක්ෂරිම බ්‍රිජ් එක කරන්න. ඉතින් ගොඩක් ෆිල්ම්ස් වල ඒන්ජල්ස් ඇන්ඩ් ඩේමන්ස් ඒ වගේ ෆිල්ම් වල ලස්සන කොටස් තියෙනවා මේ බ්‍රිජ් එක උඩ වීඩියෝ කරලා තියෙන. දැන් අපිත් යනවා පැත්තට බලන්න. ලස්සනම ලස්සනයි. තනි කළු ගෝල්ඩ් වලින් තමයි ඩෙකොරේට් කරලා තියෙන්නේ. දවසම ඇවිදලා මහන්සිය හොඳටම අපි ලන්ච් එකක් ගන්න ආවා. 4යි කාලයි වෙලාව. ඉතින් හොඳටම බඩගිනි. දැන් අපි කට්ටිය ඕඩර් කරලා කෑම කන ගමන් ඔක්කොමල්ලම එක දේවල් ඕඩර් කරා. මම හිතන්නේ ටිපිකල් දේ ඒ වගේම ලස්සනම දේ ප්‍රියත ගත්ත මෙන්න මේ ප්ලේට් එක. හැම් ඇන්ඩ් චීසස් එක. ලොකු ප්‍රශ්නයකට මුහුණ දෙන ගමන් ඉන්නේ මේක මඩත් වැඩිය ලොකුයි. කොයි පැත්තෙන්ද මොන පැත්තෙන්ද හපන්නේ කියලා. දැන් අපි ඉන්නේ ජර්දින් දු තුයිලෙල් කියන ලස්සන පාක් එකේ. 1500 ගණන් වලදී මේක මුලින්ම හදලා තියෙන ගෙදරක ලොකු වත්තක් වගේ. ඊට පස්සේ මේක ඩොනේට් කරලා තියෙනවා පැරිස් වල ජීවත් වෙන කට්ටියට ඇවිල්ලා රිලැක්ස් වෙන්න කාලය ගත කරන්න. 1500 ගණන් වලදී කියන්නේ ඉතින් ලොකු ඉතිහාසයක් තියෙන ප්ලේස් එකක් මේක. 2020 අපි ඇති මේක නාවේ වගේ කානිවල් එකක් හදලා කට්ටියට ඇවිල්ලා එන්ජොයි කරන්න තියෙන. ඉතින් ෆ්‍රාන්ස් රිවොලූෂන් එක වෙලාවේදී ඉතිහාසෙ ගොඩක් තැන්වලදී මේ පාක් එක යූස් වෙලා තියෙනවා. ඒ කියන්නේ ඉතිහාසයෙන් පිරිච්ච තැනක්.
Good morning. අද අපේ තුන්වෙනි දවසේ පැරිස් වල අද උදේම අපි ආවා බොහෙමියන් කල්චර් එක ඉපදින තැන බලන්න. තමයි මොම්මාට් කියන මේ ඒරියා එක. ඉතින් ආටිස්ට්ලාගෙන් පිරීලා ලස්සන චූටි කඩවල වලින් පිරිච්ච පැත්තක්. ඒ කඩවල් ආටිස්ට්ලා විසිට් කරන්න කලින් අපි උදේම ආවා සක්‍රකෝර් බලන්න. මේ පල්ලිය සිංහලෙන් තේරුම සුද්ධ වූ හදවත මරියම් මව්තුමියට ඩෙඩිකේට් කරලා තියෙන පල්ලියක්. ඉතින් මෙහෙ ගොඩක් ෆේමස්. මොකද මේ උඩටම නැග්ගම පැරිස් ඈත මොකද දැන් අපි මේ ගොඩක් උඩින් ඉන්න පැරිස් සිටි එකට වඩා ඈත ලස්සනට රූෆ් টොප්ස් පේනවා. ඉතින් දැන් අපි උඩට ගිහලා බලමු කොහොමද තියෙන්නේ කියලා. Let's go. ඔයාලා සාමාන්‍යයෙන් පුරුදු වෙලා තියෙන්නේ මම චිරන්තන අයියා තනියෙන් travel කරනවා බලන්න එක්ක අපි යාළුවොත් එක්ක travel කරනවා බලන්නනේ. මේ පාර travel එක ගොඩක් ස්පෙෂල්. මොකද චිරන්තන අයියාගේ family එකත් එක්ක තමයි අපි පැරිස් ආවේ. මොකද අපේ ඇන්ටිට Eiffel Tower එක බලන්න ආසයි කියලා කිව්ව හින්දා අපි තීරණය කරා හැම travel එකකදීම ඔයාලව අපිත් එක්ක එකන් යනවා වගේ මේ family travel එකේදීත් ඔයාලා විනාඩි 12 family එක අයියාලගේ family එකත් එක්ක එකගෙන යන්න. Let's go. දැන් මේ ලයින් එකේ මේ කඩවල් මේ හදලා තියෙන විදිය පාට කරලා තියෙන විදිය එතකොට මේ හරිය ගැවසෙන මිනිස්සු නිකන් අර ඇමරිකාවේ කවුබොයිස්ලා ඉන්නේ අන්න ඒ හැඩයක් ඒ ඌරුවක් තමයි තියෙන්නේ. හරි අපි හොයාගත්ත අපේ vlogs වලට අලුතෙන් කතා කරන්න අංකල් මම ඕනේ දැන් මේ පැත්තේ තියෙන ෆේමස්ම ක්‍රැබ් කඩේට අපි ආවා. මේක ගොඩක් වෙනස් විදිහට හදලා තියෙන. ඇතුළට එන හැම දෙනෙක්ම මේ වගේ පොඩි කොළවල දේවල් ලියලා අලවලා යනවා. අවුරුදු 2කට කලින් අපි ආපු වෙලෙත් කොලේක ලියලා අපිත් විශ්තියල් ලැබුවා. ඉතින් ආයෙමත් මෙමරි රිෆ්‍රෙෂ් කරගන්න ෆැමිලි එකේ කට්ටියත් එක්කගෙන ආවා ක්‍රැබ් එකක් කාලා යන. මොකද පැරිස් වල ගොඩක් ටිපිකල් කෑමක් තමයි ක්‍රැබ් කියලා කියන්නේ. දැන් අපි ඉන්නේ මොම්මාර්ට් වල වෙනස්ම පැත්තක. 1800 ගණන් වල ෆ්‍රාන්ස් වල මේ ඒරියා එකේදී නයිට් ලයිෆ් එක වැඩිහිටියන්ට පමණක් නයිට් ලයිෆ් එක ගොඩක් ඉම්ප්‍රූව් වෙලා තියෙනවා. ඉතින් නෙකඩ් ගර්ල්ස්ලා නටන ඒවා, ඒ වගේම පෝල් ඩෑන්ස් ඒ හැම දෙයක්ම ආර්ට් එකක් බවට පත් වෙලා තියෙන්නේ මෙන්න මේ ප්ලේස් එකේ. විශේෂයෙන්ම කියනවා නම් මේ පිටිපස්සෙන් පේන මොලන් රූජ් එකේදී තමයි කන් කියන. ඒ කියන්නේ නෙකඩ් ගර්ල්ස්ලා කරන ලොකු ෂෝ එකක් තියෙනවා. පැය ගානක ලස්සනම නටුමක්. ඒ ආර්ට් එක බිහි වුණේ මෙන්න මෙතනදි කියලා තියෙනවා. අවුරුදු ගානක් ගියත් තවමත් ඒ ෂෝස් මේකේ තියෙනවා. අතට යන්න පුළුවන් බලන්න. ඉතින් මේ සම්පූර්ණ ඒරියා එකේම තියෙන නයිට් ක්ලබ් වැරදි දෙයක් කියනවද දන්නේ නැහැ. ඒත් මේක ගොඩක් දෙනෙකුට ලෝකේ පළවෙනි නයිට් ක්ලබ් එක වගේ තැනක්. අපි ඉන්නේ මොලෙන් රෝජ් එක ඇතුළේදී එකපාරටම හයියෙන් වහින්න පටන් ගත්තා. ටික වෙලාවකදී අයිස් කැට වහින්න ගත්තා. ඒ කියන්නේ අපි අගෝස්තු මාසේ ඉන්නේ නෝමල් නෑ මෙහෙම අයිස් වැටෙන. ඒ කියන්නේ හයියෙන් වහින අයිස් වැටෙනවා.
බල්ලාගේ අපි මොම්මාර්ට් ඉඳලා මෙට්‍රෝ එක අරගෙන ආවා ආයිමත් සෙන්ටර් එකට පැරිස් වල. මොකද නොත්‍රඩම් දි පාරි බලන්න තියෙනවා, ලූව් පැත්තට යන්න තියෙනවා. අපි තීරණය කරා ආයිමත් සිටි සෙන්ටර් එකට ඇවිල්ලා අපි බලපු නැති අනිත් පැත්ත එක්ස්ප්ලෝර් කරන්න. let's go. දැන් අපි ඉන්නේ ලෝක ප්‍රසිද්ධ Notre Dame of Paris කියන පල්ලිය ඉස්සරහා. ඉතින් මේ පල්ලිය ගැන කියනවා නම් ගිය අවුරුද්දේ ගින්නට අහු වෙලා භාගයක් විනාශ වෙලා තියෙන්නේ. ඉතින් පොඩි විස්තරයක් කියන්න නැදී පල්ලිය ගැන. 2019 අප්‍රේල් මාසේ 15යි 16යි අතර දවස් දෙකේදී මේ පල්ලිය ගිනි ගත්ත අතුළු වෙච්ච පොඩි ඇක්සිඩන්ට් එකක් හින්දා ගොතික් පල්ලියක්. ඉතින් ඇටසැකිල්ල සම්පූර්ණයෙන්ම පල්ලිය හදලා තියෙන ලී වලින්. ඒ හින්දා බොහොම ලේසියෙන් ඒ දවස් දෙක ඇතුළත පල්ලියේ පිටිපස්ස සම්පූර්ණයෙන්ම ගිනි ගත්තා. ඉතින් ලොකු දෙයක් මේ ඉස්සරහ පැත්ත විදුරු රවුමඩි කියන්නේ රොසෝනේ මම සිංහලෙන් කියලා නම දන්නේ නැහැ. ඒවා මේ ඇතුළේ යන දොරටු ඉතුරුනේ පිටිපස්ස සම්පූර්ණයෙන්ම ගෙනි අරගෙන නැහැ. ඉතින් කොහොම හරි දැන් පල්ලියට ඇතුල් වෙන්න බෑ. මොකද මීටර ගාණක් ඉස්සරහට වෙනකම්ම කව කරලා තියෙන පල්ලිය වටේටම. කොහොම හරි අපි ගිය අවුරුද්දේ පැරිස් ආපෙලාවේ අපි වාසනාවන්ත වුණා මේ ඇතුළට යන්න ගිහිල්ලා බලා ගන්න. පරණ වීඩියෝ තිබ්බොත් මේ වීඩියෝට ඇටච් කරන්නම්. ෂුවර් නෑ. ඉතින් බලමු චුට්ට රවුමක් දාලා පල්ලිය කොහොමද තියෙන්නේ කියලා. අපි හිතන විදිහට පැරිස් වල තියෙන ලස්සනම බුක් ෂොප් එක තමයි මේක. ෂක්ස්පියර් ඇන්ඩ් කෝ. ඉතින් 1919 තමයි මේක බුක් ෂොප් එකක් බවට පත් කරලා තියෙන්නේ. මොකද මේක ඊට කලින් මීටින් පොයින්ට් එකක් ජේම්ස් ජොයිස්ගේ වගේම හැමින්ග්වේ පොත් ලියන්න කලින් ඇවිල්ලා කොෆි එකක් බීලා කතා කර කර ඉඳලා තියෙන මෙන්න මේ ප්ලේස් එක. ඉතින් ඒක එතනින් ඊට පස්සේ එයාලගේ ඔරිජිනල් පොත් විකුණන්න පටන් ගන්න ටික දැන් වර්ල්ඩ් ෆේමස් බුක් ෂොප් එකක් වෙලා තියෙනවා. ඇතුළේ ලස්සන චුට්ටක් අසල ගියාම හැරි පොටර් මතක් වෙනවා. යම් බලන්න කොහොමද තියෙන්නේ කියලා. බස් එකෙන් බැස ගමම පිටිපස්ස බඩේරිඟු විකුණනවා. ඉතින් අපි ආවා ලෂප්පල් කියන පැත්තට. මේ පැත්ත ගොඩක් ෆේමස් ශ්‍රී ලංකන් ටැමිල් රෙස්ටොරන්ට්ස් තියෙනවා. අපේ කට්ටිය ගොඩක් ජීවත් වෙනවා කියලා කියනවා. ඉතින් ගිය පාර ආපුලේ මිස් වෙච්ච තවත් එක තරක්. අද අපි තීරණය කරා රාට ඩිනර් එක ගන්න මේ පැරිස් තියනවා කිව්වා නානාගේ කඩේ කියලා ප්ලේස් එකක්. අපි ඒක හොයාගෙන යන ගමන් let's go. භාගයක් විතර ඇවිදලා පස්සේ ඔන්න ෆයිනලි අපි හොයාගත්තා නානා ෂොප් එක කියන රෙස්ටොරන්ට් එකේ. දැන් කට්ටිය කියන විදිහට පැරිස් වල තියෙන රසම ශ්‍රී ලංකන් ටැමිල් කෑම කන්න පුළුවන් තැන. අතට ගිහලා බලමු මොනවද තියෙන්නේ රසයිද කියලා අත්තටම. දැන් අපි ආවා නෙයින රෙස්ටොරන්ට් එකට. පැය භාගයක් ඉස්සර තිස්සේ හොයලා මෙතනට ආවේ. ඉතින් මම ගත්තා පරාට එකක්. නෑ දෝසයක් ගත්තා. අනිත් කට්ටිය කොම් බිරියානි ගත්තා. බලමු රායිද කියලා කාලා. දැන් අපි මේ ෂපල් කියන පැත්තේ ඉන්නේ. කිව්වොත් වගේ අපි ගියා නානාගේ කඩේට කන්න. කෑම නියමයට තිබ්බා. පිරිසිදුකම පැත්ත ගැන කියනවා නම් චුට්ටක් පිරිසිදුකම මදි. අපි දකින විදියට. මොකද පැරිස් ගොඩක් පිරිසිදු සිටි එකක්. අනිත් පැති එක්ක බලද්දි මේ පැත්ත චුට්ටක් පිරිසිදුකම මදි. මොකද
රට රටවල් කීපයක මිනිස්සු මේ පැත්තේ ඉන්නවා. සිටි එක සෙන්ටර් එකේම නෙමෙයි තියෙන්නේ චුට්ටක් එළියට එන්න තියෙන්නේ. ඒකින්ද දන්නේ චුට්ටක් පිරිසිදුකම නම් මදි. Go. බස් එකෙන් බැස්ස විතරයි පිටිපස්සේ පාඩේ හෝ යාළුවනේ අපි ඇවිල්ලා ඉන්නේ සිරස තියනවා මෙතන. අපි ෆ්‍රාන්ස් වල ශ්‍රී ලංකා රෙස්ටුරන්ට් පැත්තට ඇවිල්ලා තියෙන්නේ. අපි ඉස්සරහට ගිහලා බලමු තව මොනවද අපිට හොයාගන්න පුළුවන් වෙන්නේ කියලා.